අයිබෝන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සියලුම දෙනාම idea win YouTube channel එකට අද දවසේ අපි අද කතා කරන්න යන්නේ සමාගමක කොටසක් මිලදී ගන්න කලින් අපි කුමන සමාගමේ කොටසක් මිලදී ගත යුතුයිද කුමන සමාගමේ කොටසක් කුමන දවසේ මිලදී ගත යුතුයිද කියලා තීරණය කරන්න අපට ක්‍රම කීපයක් තියෙනවා. ඒ ක්‍රම කීපයක් අතරින් අපි භාවිතා කරන මූලික ක්‍රමවේදයන් දෙකක් තියෙනවා. එකක් තමයි fundamental analysis අනිත් එක technical analysis. අපි මේ වීඩියෝ දෙකකින් කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ ෆන්ඩමෙන්ටල් ඇනලයිසිස් එක ගැන සහ ටෙක්නිකල් ඇනලයිසිස් එක ගැන. අපි බලමු මේ ෆන්ඩමෙන්ටල් ඇනලයිසිස් කියන්නේ මොකක්ද සහ ටෙක්නිකල් ඇනලයිසිස් කියන්නේ මොකක්ද කියන එක ඉතාමත් සරලව සංක්ෂිප්තව. ෆන්ඩමෙන්ටල් ඇනලයිසිස් එකක් කියන්නේ what to buy කුමන කොටසක් මිලදී ගත යුතුයිද කියලා තීරණය කිරීම සඳහා අපි භාවිතා කරන ඇනලයිසිස් එක. ඒ වගේම තමයි ටෙක්නිකල් ඇනලයිසිස් එකක් කියන්නේ කුමන අවස්ථාවේ මිලදී ගත යුතුද නැත්නම් when to buy කුමන අවස්ථාවේ මිලදී ගත යුතුද කියලා තීරණය කිරීම සඳහා අපි භාවිත කරන ඇනලයිසිස් එක. මේ ඇනලයිසිස් දෙකම ඊටාම වැදගත් වෙනවා කොටස් වෙළඳපොළ ආයෝජකයෙකුට තමන්ගේ මුදල් ආයෝජනය කිරීම සඳහා හොඳ සමාගමක් තෝරා ගැනීමට සහ අවස්ථාව එනතුරු මුදල් ආයෝජනය කිරීම තීරණය කිරීමට. අපි මේ ෆන්ඩමෙන්ටල් ඇනලයිසිස් එක තුල කතා කරන කොටස් දෙකක්. එකක් තමයි qualitative analysis අනිත් එක quantitative analysis. qualitative analysis එකක් තුල අපි සාකච්ඡා කරන්නේ සමාගමේ අරමුණු හා පරමාර්ථ මොනවාද? සමාගමේ ප්‍රධාන කාර්යභාරයන් මොනවාද? සමාගමේ ප්‍රධාන මෙහෙයුම් කටයුතු මොනවාද යන්න පිළිබඳව සහ සමාගමේ පාලනය කරනු ලබන කළමනාකාරීත්වය සතු අධ්‍යාපනික කුසලතාවයන්, අධ්‍යාපනික දක්ෂතාවයන්, ඔවුන්ගේ අත්දැකීම්, ඒ වගේම තමයි corporate governance කියන සංකල්පය ඔවුන් කොහොමද මේ සමාගම තුළ පාවිච්චි කරන්නේ? ඒ වගේම තමයි ඔවුන්ගේ brand image එක කොහොමද ව්‍යාපාර කටයුතු පුරුදු කිරීම සඳහා දායක වෙන්නේ කියන වටිනාකමකින් තක්සේරු කළ නොහැකි කාරණාවන් සම්බන්ධයෙන් අපි fundamental analysis එකක් තුළ qualitative analysis එක තුලින් කතා බහ කරනවා. මේ fundamental analysis එකේ කරුණු කාරණා සම්බන්ධයෙන් මම අද කතා කරන්න තෝරාගත්තා access engineering ආයතනය. අපි බලමු මේ access engineering ආයතනයට කොහොමද අපි fundamental analysis එක qualitative analysis එක කරන්න කියලා. access engineering ආයතනය ඔවුන්ගේ 2019 මූල්‍ය වාර්තාව තුළ ඔවුන් වැදගත් ෂොට් විශ්ලේෂණයක් කරනවා. මේ ෂොට් විශ්ලේෂණය තුළ අපට qualitative analysis එකක් කර ගැනීමට ඉතාමත් හොඳ මාර්ගයක් පාදනවා. ඒකට කියන්න හේතුව තමයි ඔවුන් කරලා තියෙන මේ ෂොට් ඇනලයිසිස් එක තුළ ඔවුන් සතු පවතින strengths, weaknesses සහ opportunities වගේම තර්ජන ඉතා මැනවින් පැහැදිලි කිරීමකට ලක් කරලා තියෙනවා. ඒතර අපි දන්නවා ඔවුන් සතුව පවතින strengths සහ opportunities ඔවුන්ගේ ව්‍යාපාරයේ වර්ධනය සඳහා, ඒ වගේම තමයි ලාභදායීත්වය වර්ධනය කිරීම සඳහා, ඒ වගේම තමයි කොටසක ඉපයීම වර්ධනය කිරීම සඳහා මඟ පාදනවා. ඒ වගේම තමයි මේ තර්ජන සහ ඔවුන් සතුව පවතින weaknesses ඔවුන්ගේ ව්‍යාපාරයේ වර්ධනය වගේම ඔවුන්ගේ පැවැත්මට යම්කිසි තර්ජනාත්මක ආකාරයෙන් බලපාන සාධක තමයි අන්තර්ගත වෙන්නේ. එතකොට අපිට තේරුම් ගැනීමේ හැකියාවක් තියෙනවා මේ ෂොට් ඇනලයිසිස් එක කිරීම තුළ ඔවුන්ගේ ව්‍යාපාරයේ සතු පවතින ශක්තියින්, දුර්වලතා අවස්ථා හා තර්ජන නිවැරදිව විග්‍රහ කර ගැනීම තුළ ව්‍යාපාරයේ සම්බන්ධයෙන් නිවැරදි අවබෝධයක් ලබා ගැනීමේ හැකියාව මෙන්න මේ ඇනුවල් රිපෝට් එක තුලින් ලබා ගැනීමේ හැකියාවක් අපුරුදා කරලා තියලා තියෙනවා. අපි දැන් බලමු මේ ෆන්ඩමෙන්ටල් ඇනලයිසිස් එක මේ ෂොට් විශ්ලේෂණයට අපි කොහොමද දාන්නේ, කොහොමද අපි ඒක තේරුම් ගන්නේ කියන කාරණාව සම්බන්ධයෙන්. දැන් අපි මේ ස්ට්‍රෙන්ත්ස් ටික අපි නිගමනට කියවගෙන ගියොත් visionary leadership and support from the top management, past experience, over 150 projects completed successfully, highly reputed entity among the top 3 local construction companies, commitment to value engineering resulting in high quality construction, low cost and speedy completion. දැන් මෙතන ඒ කාරණා ටික අපි නිකමට ගත්තොත් මෙයාලගේ හොඳ ලීඩර්ෂිප් එකක් ඉන්නවා. ඔවුන්ගෙන් හොඳ සහයෝගයක් ලැබෙනවා টপ මැනේජ්මන්ට් එකේ කියන කාරණාව කියනවා. ඒ වගේම තමයි ඔවුන්ට past experience එක ගම්ම්‍ය කරන ඔවුන් 150කට අධික projects successfully complete කරලා තියෙනවා කියලා. ඒ වගේම තමයි highly reputed entity එකක් මේක among the top 3 local construction companies. හොඳම local companies අතර තියෙන හොඳම company එකක් කියන එක. ඒ වගේම තමයි හොඳ engineering result එකක්, හොඳ high quality construction low cost එකකට අදාළව ඉක්මනින් complete කරන
හැකියාව ඔවුන් සතුව පවතිනවා කියලා. ඒ වගේම තමයි අපි යටට ගියොත් එහෙම ඔවුන් කියන use of latest information system and communication platform for decision making. එතකොට මේ කියන කාරණාවලින් අපට තහවුරු වෙනවා ඔවුන් සතුව ඔවුන්ගේ ව්‍යාපාර ඥානය, ඔවුන්ගේ ව්‍යාපාර ශක්තිය ඉතාමත් ශක්තිමත් කියන එක. එතකොට අපට ආයෝජකයෙක් විදියට අපි බලන්නේ අපේ මුදල් බංකොලොත් නොවන ශක්තිමත් ව්‍යාපාරයක ආයෝජනය කරන්න. එතකොට අපිට මේ කරුණු කාරණා ටික පැහැදිලි වෙනවා ඔවුන් ඉතාමත් ශක්තිමත් ව්‍යාපාරයක් වන බව. මේ ඇනුවල් රිපෝර්ට් එක තුල ඔවුන් අරන් ඇවිල්ලා තියෙන බිස්නස් පෝර්ට්ෆෝලියෝ එක සම්බන්ධයෙන් යම්කිසි විග්‍රහයක් තුලින් අපට යම්කිසි අදහසක් ලබා ගන්න පුළුවන්. ඔවුන්ගේ ව්‍යාපාරයේ අනාගත ව්‍යාපාරික අවස්ථාවන් නිර්මාණය කිරීම, ඒ වගේම තමයි ව්‍යාපාරයේ ආදායම ඉහළ දැමීම, ව්‍යාපාරයේ ලාභදායීත්වය වර්ධනය කිරීමට අදාළ ව්‍යාපාරික අවස්ථාවන්, ව්‍යාපාරික ක්‍රමවේදයන්, ව්‍යාපාරික උපක්‍රම අපට අඳුනා ගැනීමේ හැකියාවක් තියෙනවා. මේ තුල නිවැරදි අවබෝධයක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා ආයෝජකයෙකුට. අනාගතයේදී ලාභය වර්ධනය වෙයිද, අනාගතයේදී ව්‍යාපාරයේ ලාභය අඩපණ කරයිද, ඔවුන්ගේ මෙහෙයුම් ක්‍රියාකාරීත්වය සාර්ථක වෙයිද කියන අදහස ලබා ගැනීමේ හැකියාව මෙන්න මේ බිස්නස් පෝර්ට්ෆෝලියෝ එක අධ්‍යයනය කිරීම තුළින් ආයෝජකයට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. අපි ඔවුන්ගේ බිස්නස් පෝර්ට්ෆෝලියෝ එක ෆන්ඩමෙන්ටල් ඇනලයිසිස් එක අනුව විග්‍රහ කරලා බැලුවොත් ඔවුන්ගේ ව්‍යාපෘතීන් ශ්‍රී ලංකාවේ විවිධ නගරවල විවිධ පළාත්වල විහිදිලා තියෙන බව පේනවා මේ ව්‍යාපෘති කියවීම තුළින්. කොළඹ, මැනා, ගම්පහ, කළුතර, ගෝල් වගේ ශ්‍රී ලංකාවේ විවිධ පළාත්වල ඔවුන් විවිධ ව්‍යාපෘතීන් සිදු කරනවා. එතකොට තාක්ෂණයට සම්බන්ධ ව්‍යාපෘතීන්, පාලම් ඉදිකිරීම වලට සම්බන්ධ ව්‍යාපෘතීන්, ඒ වගේම තමයි මෝටර රථ කර්මාන්තයට අදාළව පවත්වාගෙන යන ව්‍යාපෘතීන්, ඒ වගේම තමයි විවිධ මාමාර්ග ඉදිකිරීමට අදාළව පවතින ව්‍යාපෘතීන් ආදී විවිධ ව්‍යාපෘති රාශියක් ඔවුන් පවත්වාගෙන යනවා. මේ ව්‍යාපෘති විහිදී පැවතීම තුළ ඔවුන්ට ඒ ව්‍යාපෘති අනාගත යම්කිසි කාලයක් සීමාවක් තුළ ඔවුන්ගේ ලාභ ඉපයීමේ හැකියාව සහ ආදායම් හිපීමේ ශක්‍යතාවය තහවුරු කරලා තියෙනවා කියන එක අපට පැහැදිලි වෙනවා. මොකද ඔවුන් ව්‍යාපෘති තුළ ආයෝජනය කරලා බිස්නස් ආදායම් වර්ධනය කර ගැනීම සඳහා අවශ්‍ය කටයුතු සංවිධානය කරලා තියෙනවා කියන කාරණාව අපට ගම්ම්‍ය වෙනවා මේ බිස්නස් පෝර්ට්ෆෝලියෝ එක අධ්‍යයනය කිරීම තුළින්. ඒ නිසා ඒ කාරණාව තුළින් ගත්තත් ඇක්සස් ඉන්ජිනියරින් ආයතනයේ ආයෝජනය සඳහා සුදුසු සමාගමක් කියන කාරණාව ගම්ම්‍ය වෙනවා. අපි ෆන්ඩමෙන්ටල් ඇනලයිසිස් එකේ තුල අන්තර්ගත වෙන ක්වලිටේටිව් ඇනලයිසිස් එකේ එන වැදගත් කාරණයක් විදිහට කතා කරා මැනේජ්මන්ට් ඉන්ටිග්‍රිටි කියන එක. ඕනම ව්‍යාපාරයක් හසුරුවන මැනේජ්මන්ට් එක සතු දක්ෂතා, කුසලතා, හැකියාවන් ඉතාමත් වැදගත් වෙනවා ව්යාපාරයේ සාර්ථකත්වයට. මේ ඇක්සස් ඉන්ජිනියර්ස්ලා ඔවුන් ගෙනේනවා ඔවුන්ගේ බෝඩ් ඔෆ් ඩිරෙක්ටර්ස්ලා සම්බන්ධයෙන් තොරතුරු. මේ බෝඩ් ඔෆ් ඩිරෙක්ටර්ස්ලා සතුව තියෙන අත්දැකීම් මොන වගේද, ඔවුන්ගේ අධ්‍යාපන සුදුසුකම් මොනවාද, ඒ වගේම තමයි ඔවුන් මේ ෆීල්ඩ් එකට කොයිතරම් කාලයක් ඉඳලා මේ ෆීල්ඩ් එක තුල ඉන්නවද කියන කාරණාවන් සම්බන්ධයෙන් ඉතා මැනවින් විග්‍රහයක් අරගෙන ඇවිල්ලා තියෙනවා. සමාගමක මෙහෙයුම් කටයුතු පවත්වාගෙන යාම සඳහා අවශ්‍ය බලපෑම් සිදු කරනු ලබන්නේ මේ බෝඩ් ඔෆ් ඩිරෙක්ටර්ස්ලා. නැත්තම් සමාගමක දිසානතිය තීරණය කිරීම සඳහා අවශ්‍ය තීරණ අරමුණු පිහිටුවන්නේ මේ බෝඩ් ඔෆ් ඩිරෙක්ටර්ස්ලා. එතකොට ඔවුන් සතු කළමනාකාරීත්ව හැකියාව, ඔවුන් සතු දක්ෂතාවයන්, ඔවුන් සතු අධ්‍යාපන කුසලතාවයන් ඉතාමත් වැදගත් වෙනවා ව්‍යාපාරයක් හසුරුවද්දී, ව්‍යාපාරික තීරණ ගනිද්දී, ව්‍යාපාරික මෙහෙයුම් ක්‍රියාවලට බලපෑම් කරද්දී. එතකොට මේ AEL සමාගමේ අපි බෝඩ් ඔෆ් ඩිරෙක්ටර්ස්ලාගේ තොරතුරු විග්‍රහ කරලා බැලුවොත් මෙතන තියෙන තොරතුරු වලට අනුව ඔවුන් ඉතාමත් හොඳ එඩියුකේටඩ්, අධ්‍යාපන අතින් ඉතාමත් ඉහළ ලොකු එක්ස්පීරියන්ස් එකක්, නැත්නම් අපි කියනවා ඉතාමත් හොඳ අත්දැකීම් සහිත බෝඩ් ඔෆ් ඩිරෙක්ටර්ස්ලා කීප දෙනෙක් තමයි මේ AEL සමාගමේ ඉන්නේ. ඒ නිසා ඔවුන් සතුව පවතින ව්‍යාපාරික ඥානය, ඔවුන් සතුව පවතින අධ්‍යාපනික ඥානය මේ ව්‍යාපාරයේ හැසිරීම සඳහා භාවිතා කිරීමේ හැකියාව ඉතාමත් වාසිදායක තත්ත්වයක් උදා කරනවා මේ ව්‍යාපාරයේ ඉදිරියට කරගෙන යාමේදී සහ අනාගත තීරණ ගැනීමේදී. ඒ නිසා ඔවුන් මේ කන්ස්ට්‍රක්ෂන් ෆීල්ඩ් එකට සම්බන්ධ කීප දෙනෙක් ඉන්නවා. ඒ වගේම තමයි accounting field එකට සම්බන්ධ කීප දෙනෙක් ඉන්නවා. ඒ වගේම තමයි management field එකට සම්බන්ධ කීප දෙනෙක් මේ board of directorsලා කියන සංයුතිය ඇතුලේ ඉන්නවා. ඒ නිසා එය තරඟකාරී වාසියක්
ශක්්‍යතාවයක් නිර්මාණය කරන අංශයක් බවට පත් වෙලා තියෙනවා මේ AEL සමාගමේ බෝඩ් ඔෆ් ඩිරෙක්ටර්ස්ලා. ඒ නිසා ඒ අතින් ගත්තත් AEL සමාගම ආයෝජනීය සඳහා ආයෝජනීය මුදල් කළමනාකරණය සඳහා දැනුම ඇති පිරිසකින් යුක්ත සමාගමක් කියන එක අපට ගම්‍ය වෙනවා. අපට ඇනුවල් රිපෝට් එකකින් ගන්න පුළුවන් ඊළඟ qualitative analysis fact එක තමයි corporate governance කියන්නේ. මේ corporate governance කියන්නේ මොකක්ද කියන එක අපි ඉස්සෙල්ලම බැලුවොත් corporate governance කියන්නේ ඒ ආයතනයක් විසින් සම්මත කරගෙන තියෙන අනපනත් නීති රීති වලට අදාළව ඒ ආයතනයේ ඉන්න සේවකෙක් කොයිතරම් දුරට කම්ප්ලයිද අවනතද නැත්නම් කොයිතරම් අවංකභාවයකින් මෙන්න මේ නීති අනපනත් සහ ක්‍රියාමාර්ගයන් අනුගමනය කරනවාද යන්න තීරණය කරන සාධකය තමයි corporate governance කියන්නේ. මේ corporate governance කියන සාධකය තමත් වැදගත් ඕනම ආයතනයක පරිපාලනයට නැත්නම් සාර්ථකත්වයට. මොකද මේ තුල පිහිටුවලා තියෙන ක්‍රියාමාර්ගයන්ට අනුකූලව කටයුතු කළොත් විතරයි ව්‍යාපාරික සාර්ථකත්වයේ රඳා පවතින්නේ. එතකොට corporate governance කියන සංකල්පය අදාළ ව්‍යාපාරය තුල ක්‍රියාවට නංවන්නේ කොහොමද කියන එක මෙන්න මේ annual report එකේ corporate governance කියන අංශය තුලින් අපට මනාව පැහැදිලි කරලා දෙනවා. එතකොට අපි access engineering එක ගත්තොත් මේ access engineering එකේ තියෙන corporate governance එක කොටස් තුනකට බෙදලා leadership එක, effectiveness එක සහ accountability කියන මේ සාධක තුන යටතේ වුන් මැනවින් කතා කරලා තියෙනවා. එතකොට ව්‍යාපාරයක පසුබිම, ව්‍යාපාරික සාර්ථකත්වය නැත්නම් ව්‍යාපාරයක මෙහෙයුම් කළමනාකාරීත්වයේ සාර්ථකත්වය අපට මනින්න පුළුවන් එක්තරා වැදගත් සාධකයක් තමයි මේ corporate governance කියන සංකල්පය. fundamental analysis එකක් තුල qualitative analysis එකේ අපට කතා කරන්න පුළුවන් තවත් සාධකයක් තමයි ඒ සමාගම විසින් අත්පත් කරගත්තු ජයග්‍රහණයන් සම්බන්ධ තොරතුරු. මොකද මේ ජයග්‍රහණයන් සම්බන්ධ තොරතුරු වැදගත් වෙන්නේ සෑම සමාගමකටම තමන්ගේ වෙළඳපොළ තුල තරඟ කරලා ජයග්‍රහණය අපත් කරගන්න පහසු වෙන්නේ නැහැ. මොකද තරඟකාරීත්වය තුල ඔවුන් තමන්ගේ මෙහෙයුම් කළමනාකාරීත්වය, ඔවුන්ගේ ක්‍රියාකාරීත්වයන් සාර්ථකත්වයට පත් කරගත්තොත් විතරයි ඔවුන් අදාළ ව්‍යාපාරික ශේෂ්ත්‍රය තුල ජයග්‍රහණය කරන්නේ. එතකොට එහෙම ජයග්‍රහණය කරනවා කියන්නේ ව්‍යාපාරයේ සාර්ථකත්වය ඒ තුලින් පිළිබිඹු වෙනවා කියන එක. එතකොට අපි මේ access engineering ආයතනය ගත්තොත් මේ access engineering ආයතනය ඔවුන් විසින් දිනා ගන්නා ලද awards නැත්නම් ත්‍යාගයන් නැත්නම් ඔවුන්ගේ ජයග්‍රහණයන් සම්බන්ධයෙන් අපට කතා කරන්න පුළුවන් හොඳ qualitative fact එකක් විදිහට අරගෙන විග්‍රහ කරන්න පුළුවන් වෙනවා. එතකොට අපි බලමු මේ access engineering ආයතනය ලබාගෙන තියෙන awards නැත්නම් ඔවුන්ගේ ජයග්‍රහණයන් මොනවාද කියලා. මේ හැම ස්ථානයකින්ම පිළිබිඹු වෙන්නේ ඔවුන්ගේ විශිෂ්ටත්වය, ඔවුන් සතුව තියෙන කුසලතාවයන්, දක්ෂතාවයන්. ඒ නිසා අපට මේ පින්තූර තුලින් සහ මේ සාධකයන් තුලින් අපට ඕවරෝල් පික්චර් එකක් ගන්න පුළුවන්. මෙන්න මේ ව්‍යාපාරිත්වය තමන්ගේ ව්‍යාපාර කළමනාකරණය සහ ඔවුන්ගේ අරමුණු කරා ළඟා වෙන මට්ටමට ඔවුන්ගේ ක්‍රියාකාරීත්වය පත් කරගෙන තියෙනවා. ඒ නිසා ආයෝජකයෙක් විදියට මෙම ආයතනය තුළ, මෙම සමාගම තුළ මුදල් ආයෝජනය කිරීම ඉතා වැදගත්, ඒ වගේම වාසි සහගත සහ අවදානම් අවම කරන ලද කාර්යයක් වෙනවා කියන නිගමනයට ආයෝජකයට එන්න පුළුවන් අවස්ථාව උදා වෙනවා. මම විශ්වාස කරනවා මේ වීඩියෝ එක තුලින් යම්කිසි වැදගත් තොරතුරක් මගේ යාළුවන්ට මම අරන් ආවා කියලා. ඒ නිසා මගේ යාළුවන්ට හිතෙනවා නම් මේ වීඩියෝ එකේ තමත් වැදගත් වීඩියෝ එකක් කියලා අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි මේ තොරතුර තවත් කෙනෙකුට වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා මේක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මම නැවත වාරයක් ඉල්ලා සිටිනවා. දැනටමත් මගේ idea win YouTube channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. මේ වගේ වැදගත් වීඩියෝ එකක් දාපු සැනින් මගේ යාළුවෝ ළඟට අරගෙන ඉන්නේ එහෙමුණුත් විතරයි. ඒ නිසා මම නැවතත් fundamental analysis තුල කතා කරපු quantitative analysis ගැන කතා කරා. තවත් වීඩියෝ එකකින් හමු වෙනකම් අදට සමුගන්නවා. මගේ යාළුවෝට ජය වේවා. idea win